දෙනාටම ආයුබෝවන් හෝම් රෙස්ටෝරන්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද මම හදන්න යන්නේ ඉක්මනින් හා පහසුවෙන් කැරට් සම්බෝලයක්. මේ සඳහා අවශ්‍ය සියලුම දේවල් පහළ තියෙන description box එකේ දාලා තියෙනවා. දැන් අපි කැරට් සම්බෝලය හදාගන්න අවශ්‍ය වන දේවල් බලමු. සාමාන්‍ය ප්‍රමාණයේ කැරට් අල දෙකක් කොටු හැඩයට කපාගෙන තියෙනවා. අමු මිරිස් කරල් දෙකක් හීනියට කපාගෙන තියෙනවා. ගාගත්ත පොල් මේස හැඳි 6යි. දෙහි බෑයක යුෂ උම්බල කඩ මේස හැඳි 1යි. රතු ලුණු ගෙඩි 5ක් පමණ හීනියට කපාගෙන තියෙනවා. ගම් මිරිස් කුඩු තේ හැඳි 1යි. ලුණු කුඩු තේ හැඳි භාගයයි. සාමාන්‍ය ප්‍රමාණයේ තක්කාලි ගෙඩියක් හීනියට කපාගෙන තියෙනවා. මුලින්ම අපි භාජනයක් අරගෙන ඒකට කැරට් ටික දාගන්නවා. දැන් පොල් ටිකත් අපි කැරට් ටිකට එකතු කරනවා. ඊළඟට අපි එකතු කරන්නේ තක්කාලි. කැරට් සම්බෝලයට බීලුණු එකතු කරනවට වඩා රතු ලුණු එකතු කරාම හොඳ රසයක් එනවා. ඔන්න දැන් අපි අමු මිරිස් ටිකත් එකතු කරන්න යන්නේ. කැරට් සම්බෝලයට උම්බල කඩ දැම්මම තමයි හොඳ රසයක් එන්නේ. ඊළඟට ගම් මිරිස් කුඩුයි ලුණු කුඩු ටිකත් එකතු කරනවා. අන්තිමටම තමයි අපි දෙහි යුෂ එකතු කරන්නේ. මේ කැරට් සම්බෝලය අපිට 3 දෙනෙක් එක්ක ෂෙයා කරගන්න පුළුවන්. මේ තියෙන්නේ මම ක්‍රිස්පි විදියට හදපු මෂ්රූම්. මේකේ වීඩියෝ එකත් මම end screen එකේ දාන්නම්කෝ. ඒකත් ඔයාලා බලන්න. දැන් අපි සියල්ල හොඳට අනා ගන්නවා. කැරට් කියන්නේ රසවත් ආහාරයක් වගේම ඒ වාගේ විටමින් B බහුල නිසා සමේ පැහැර රැක ගන්නත් ගොඩාක් උපකාරී වෙනවා. කැරට් වලින් හදන තවත් කෑම රෙසිපි මං ඉස්සරහට දාන්නම්කෝ. සියල්ල හොඳින් මිශ්‍ර කරගත්තම තමයි කැරට් සම්බෝලේ තවත් රස වැඩි වෙන්නේ. දැන් අපි කැරට් සම්බෝලය හදාගෙන ඉවරයි. දැන් මේක මේසෙට යවන්නයි තියෙන්නේ. මේ තමයි අපි හදාගත්ත කැරට් සම්බෝලේ. මේ වගේ රසවත් කැරට් සම්බෝලයක් අදලා ඔයාලත් පහලින් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි අපේ channel එක subscribe කරන්න. තවත් අලුත් වීඩියෝවකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.